Welcome back guys. අද මම ඔයාලට අරන් ආවා සුපිරිම් ෆොටෝ එඩිටින් වීඩියෝ එකක්. ඔයාලට මේ පේන්න තියෙන ෆොටෝ වගේ ලස්සන ෆොටෝ ලේසියෙන් හදාගන්න කොහොමද කියලා මම ඔයාලට අද කියලා දෙනවා. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් ඔයාලා දැන්ම subscribe කරලා set වෙන්න. හරි, අපි දැන් ගිහින් බලමු වීඩියෝ එකට. ඔයාලා මේකට පොඩි app එකක් download කරගෙන ඉන්න ඕනේ. අපි දැන් යමු Play Store එකට. Play Store එකට ගිහිල්ලා ඔයාලා search කරගන්න Photo Lab කියලා. මම මේ විදිහට search කරගන්නම් Photo Lab කියලා. ඔයාලා Photo Lab app එක search කරගෙන අරගෙන ඔයාලා මේ app එක Play Store එකෙන් download කරගන්න. ඔයාලා මෙතන පේනවා මේ Photo Lab app එක. හරි, ඔයාලා මේක download කරගත්තට පස්සේ මේ විදිහට දැන් මේ ඔයාලගේ Photo Lab app එක open කරගන්න. මම මේ විදිහට මගේ Photo Lab app එක open කරගන්නවා. මේ විදිහට තමයි මේ Photo Lab app එක open වෙන්නේ. ඉතින් මේකට කියන්න ඕනේ ඔයාලට මේ app එකට පොඩි internet connection එකක් ඕනේ. මේක මේ තියෙන ෆොටෝ ටෙම්ප්ලේට් වගේ ඒවා තියෙන්නේ. ඒවා ලෝඩ් වෙන්න පොඩි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕනේ. ඉතින් ඔයාලට මේකට data එච්චර වැය වෙන්නේ නැහැ. පොඩි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕනේ. ඔයාලට මේ විදිහට පේනවා එක ෆොටෝ ටෙම්ප්ලේට් වලට බලා ගන්න පුළුවන් මෙතන. මම ඉතින් ඔයාලට දැන් මේ ටෙම්ප්ලේට් එකක් ඇතුළට ගිහිල්ලා ඔයාලට පෙන්නන්නම් කොහොමද අපි ෆොටෝ එක එඩිට් කරගන්නේ කියලා. මම මේ ටෙම්ප්ලේට් එක උඩ ටච් කරගන්නම්. හරි, මම දැන් මේ ටෙම්ප්ලේට් එක ඇතුළට ආවා. ඔයාලට පේනවා ඊට පස්සේ මේ ටෙම්ප්ලේට් එකට පල්ලෙන් අපේ ගැලරි ෆොටෝ තියෙනවා. ඉතින් මම දැන් මේ මට එඩිට් කරගන්න ඕන ෆොටෝ එකක් මම ගැලරියෙන් තෝරගන්නම්. මම මේ විදිහට මගේ ගැලරියේ තියෙන ෆොටෝ එකක් දැන් තෝරගන්නවා. හරි, මේ ෆොටෝ එක තමයි මම තෝරගන්නේ. මේ ෆොටෝ එක දැන් crop in ෆොටෝ කියලා මෙතන පේන්නේ. මෙතන මේ ඊතලේ දුන්නු ගමන් මෙතන ෆොටෝ එක crop වෙනවට ඔයාලා කපා ගන්නවා. හරි, ඊට පස්සේ මේ විදිහට තමයි මේ පෙන්නන්නේ. ඔයාලට පේනවා ඉතින් ෆොටෝ එකේ පසුබිම වෙනස් වුණා. අර මම ගත්ත ටෙම්ප්ලේට් එකේ තිබු පසුබිම තමයි දැන් මෙතන තියෙන්නේ. මෙතන උඩ තියෙන බටන් එකක් ඔයාලට ඒක ඔබන්න. ඒක ඔප්පුවාම මේ විදිහට අපි crop කරපු image එක. තව අපි ඒකේ වටේ පසුබිම අපිට අයින් කරන්න ඕන කොටස් තියෙනවද කියලා බලලා මෙතනින් අපිට මේ අයින් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා transparent background එක ඊට පස්සේ පේන්නේ මේ image එක වෙනම crop වෙලා එනවා. ඉතින් අපිට මෙතනින් මේක තව crop කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඊට පස්සේ මේක සම්පූර්ණයෙන් crop කරලා ඉවර වෙලා උඩ තියෙන හරි ලකුණ ඔබන්න. එතකොට මේ ආපෝ අපේ ටෙම්ප්ලේට් එකට මේක එනවා මේ ෆොටෝ එක. ඉතින් මේක දැන් මම හරි ලකුණ ඔබලා මේක ආපෝ ටෙම්ප්ලේට් එකට මේ ෆොටෝ එක ගන්නවා. ඒ ගන්නකොටත් මේක ටික වෙලාවක් ලෝඩින් වෙනවා. මොකද මේ ෆොටෝ එක ආපෝ ප්‍රොසෙස් වෙලා තමයි ටෙම්ප්ලේට් එකට යන්නේ. ඒ යනකොට එඩිට් වෙන්න පොඩි ටයිම් එකක් ගන්නවා. හරි, දෙවෙනි වතාවටත් ෆොටෝ එක එඩිට් වෙලා ආවට පස්සේ මෙහෙම තමයි මේක පෙන්වන්නේ. හරි, තුන් අර දෙන පල්ලේ පේනවා පෙන්සිල් බාර් එකක්. ඔයාලා ඒක උඩ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා මේ දණ්ඩකුණ ක්ලික් කරන්න. දණ්ඩකුණ ක්ලික් කරලා මේ ඇනිමේෂන් ආර්ට් ඇන්ඩ් ඉෆෙක්ට් එකට යන්න. මෙතන ගිහම ඔයාලට මෙතන පල්ලේ බලා ගන්න පුළුවන් ඉෆෙක්ට්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. මම මෙහෙම ඔයාලට එකක් දාලා පෙන්නන්නම්. මේ ඉෆෙක්ට්ස් වලින් තාම මේ ෆොටෝ එක අපි වැඩි දියුණු කරලා එඩිට් කරගන්න හැකියාව අපිට ලැබෙනවා. ඔයාලට පේනවා දැන් මේ ෆොටෝ එක කලින් තිබු පසුබිමත් එක්ක අලුත් වර්ණයක් එකතු වෙලා හැදිලා තියෙනවා. ඉතින් මෙතන තවත් ඉෆෙක්ට්ස් වලට බලා ගන්න පුළුවන්. හරි, දැන් මම ඔයාලට මෙතන පේන විතර ටෙක්ස්ට් කියලා එකක්. add to text කියලා. ඒක උඩ ක්ලික් කරගන්න. ඒක උඩ ක්ලික් කරලා ඔයාලා මෙතන ඔයාලට මේ ෆොටෝ එකට add කරගන්න කැමති නමක් ඔයාලා type කරගන්න. ඉතින් පල්ලෙහාම මෙතන මේ විදිහට පල්ලෙහාම font එක පෙන්වනවා අපිට මේකේ. අපිට type කරපු නමට කැමති font එකක් දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන පල්ලෙහා එහා පැත්තේ paint bucket එක තියෙනවා. ඒකෙන් ඔයාලට මේ text එකේ color එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙහෙම කැමති color එකක් වෙනස් කරලා ඔයාලට ගැලපෙන විදිහට මේ විදිහට font එක මාරු කරලා මේ text එක හදා ගන්න පුළුවන්. ඒකට තියෙනවා මෙතන දැන් share and save and share කියලා එකක්. ඒකට එන්න. ඒකට ආපුවම ඔයාලට මෙතන ඔයාලට පේනවා මේ හදපු ෆොටෝ එක ඔයාලට කැමති social media එකකට share කරගන්න පුළුවන්. ඒ වගේම download button එකක් තියෙනවා. download button එක ඔප්පුවාම මේ ෆොටෝ එක ඔයාලගේ gallery එකට save වෙනවා. හරි, අපි තව ටෙම්ප්ලේට් එක try කරලා බලමු. මම මේ ටෙම්ප්ලේට් එකටත් මගේ ගැලරියෙන් ෆොටෝ එකක් තෝරගන්නවා. මම මේ විදිහට මගේ ගැලරියෙන් ෆොටෝ එකක් තෝරගන්නවා මේ ෆොටෝ එක හදන්න. හරි, මම මේ ෆොටෝ එක තෝරගන්නවා. ඊට පස්සේ මේ ඉතලේ දීලා ඉස්සරහට යනවා. මේ විදිහට ලෝඩින් වෙනවා ටික වෙලාවක්. ඊට පස්සේ මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක එන්නේ. ඔයාලට පේනවා ලස්සනට enjoy every moment කියලා ටෙක්ස්ට් එකකුත් වැටිලා ෆොටෝ එක හැදිලා තියෙනවා. ඉතින් මේකෙත් අර විදිහටම ඇඩ් බටන් එක ඔප්පුවාම මේ විදිහට
ඇනිමේෂන් ඉෆෙක්ට්ස් ටික වැටෙනවා. ඒ වගේම මේකෙන් එළියට ආපුවාම මේක සේව් කරන්න තියෙන ඒවා ටික ඒ විදිහටම මේකෙත් මේ ටෙම්ප්ලේට් එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මම ඔයාලට දෙයක් කියලා දෙන්නම්. මෙතන උඩ මම මේ තලෙන් පෙන්නන්නේ ඔයාලට මෙතන තියෙනවා go to combo builder කියලා එකක්. මෙතන ඔයාලා මෙතන okay දෙන්න. okay දුන්නාට පස්සේ මේ විදිහට මෙතන load වෙනවා. මේකෙන් ඇත්තෙම කියන්නේ මේකේ පොඩි සරල සිද්ධාන්තයක් තියෙන්නේ. සරලවම කිව්වොත් ඔයාලට මෙතනින් පුළුවන් දැන් ඔයාලා මෙතනින් දාපු ෆොටෝ එක මෙතනින් ෂෙන් එක අයින් කරලා වෙන ෆොටෝ එකක් මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේ මේ ෆොටෝ එක තියෙන ෆොටෝ එකට උඩින් අපිට තව ෆොටෝ එකක් ඇඩ් කරගැනීම හැකියාවත් මේ කොම්බෝ බිල්ඩර් එකෙන් අපිට මෙතනදී කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන ස්ටෙප් 3ක් යටතේ තව අපිට ෆොටෝ මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ තියෙන එකේ මුල් ස්වරූපේ ওই විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පේන උඩ ස්ටෙප් 3ක් තියෙනවා. 3න් 3ට මේ ෆොටෝ එක අපි හදන්න මුලින් දාපු විදියයි දැන් තියෙන විදියයි ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. හරි ඔයාලට මේ ඔප්ෂන් එක try කරලා බලන්න පුළුවන්. හරි මම දැන් මෙතනින් එළියට ආවිල්ලා මේකත් මේ විදිහට මෙතන උඩ වීඩියෝ 33 ක්ලික් කරලා මේක ෆෝන් එකට සේව් කරගන්නවා. හරි ඔයාලට ඉතින් තාම මේ ඇප් එකේ තව මේ විදිහට ටෙම්ප්ලේට් ගොඩක් බලා ගන්න පුළුවන්. ඇත්තම ගොඩ මේ බර්ත්ඩේ එකට ෆොටෝ හදනවා ඒ හැම එකක්ම මෙතනින් කරගන්න පුළුවන් අපිට. මෙතන ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා ඔයාලට. හැම ටෙම්ප්ලේට් එකක්ම ඔයාලා හොඳට සර්ච් කරලා බලලා ඔයාලට ගැලපෙන එක ඔයාලා තෝරලා බේරලා ගන්න පුළුවන් ඔයාලට. අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පල්ලෙන් කමෙන්ට් එකක් හලාගෙන යන්න guys. ඉතින් තවත් මේ වගේ ෆොටෝ එඩිටින් සහ වීඩියෝ එඩිටින් වීඩියෝ ගොඩක් අපේ channel එකේ අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉදිරියට තරන් එන්න බලාපොරොත්තු වෙනවා ඔයාලා. ඉතින් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. like එකක් දාන්න, comment එකක් දාන්න. channel එක subscribe කරලා යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් තවත් හොඳ වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් මම සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවස්.